බහින වලට මුක්කුව වාසනාවන්. රෝල් කඳට ලනු පොට වාසනාවන්. මුදලාලිට මිනිකැට වාසනාවන්. දුප්පත් අපට පතලේ වාසනාවන්. ඕ මේක තමයි තල්මඩුල්ලේ පහළ කුට්ටපිටියේ ගොඩ කුඹුරේ මැණි පතල කියලා කියන්නේ. ඊට පස්සේ උඹ විතර කොතනක ලෝකේ තියෙන වටිනාම මැණික් තියෙන මහ පොළොවක් කිව්ව මේක. ඒ වුණාට මේ ඇත්තෝ ගැන කවුද හොයා බලන්නේ? අඩු ගානේ මෙච්චර මේ මාරාන්තික ඩෝනාවල බහින රිංගන ඇත්තන්ට පණ කෙන්ඩට අන් අතුරු ආන්තරාවක් වුණොත් ඒකට පවුලේ අයට සලකා බලා ගන්නට ඒගොල්ලන්ට අඩු ගානේ ජීවිත රක්ෂණය දීපියව් මේ කළා. මේ බලපන් කුබෝ, මේ පතලෙන් ඇඳගත්තු පේර ඇටයක් විතර බින්දක් සුදු නිල් කියන මැණික් ඇටයක්. මැණික් ගලේ පල හැපුණත් කන ඇහිඳලා ගනීද කියපු ඈ. මේ ඇත්තන්ගේ දාඩිය මාංචි අඳුරගත්තේ නැත්තන් රටේ මහ ඇත්තෝ කොහොමද මේගොල්ලන්ගේ ජීවිතේට සෙත සාන්තිය සලසන්නේ? මං කියන්නේ මහ වාසල ඇත්තන්ගේ ඇහි ගෙඩි දෙක හරි මේ දුක ගැන පත්තු වෙලා මේගොල්ලන්ට සෙත සාන්තියක් කොරන්ට ලැබේවා කියලා මහා සමන්දේ හාමුදුරුවන්ට භාරයක් වෙන්න ඕන. ඔව්.